සුබ දවසක් වේවා. Mr. A Dream Kitchen අපේ YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද අපි හදන්න යන්නේ පොලොස් මැල්ලුමක්. ඒ සඳහා අපිට අවශ්‍ය වෙනවා පොලොස් ගෙඩියක්, කුරුඳු පොතු, සුදු ලුණු, කොච්චි, ලුණු කුඩු, ගම්මිරිස් කුඩු, කහ කුඩු, අබෑට, පොල්. මේ පොලොස් මැල්ලුම හදන්න අවශ්‍ය දේවල් පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකනොත් ඔයාලට බලා ගන්න පුළුවන්. මුලින්ම පොලොස් ගෙඩිය හොඳින් සුද්ධ කරගන්න ඕනි. සුද්ධ කරගත්ත පොලොස් ගෙඩියේ තියෙන කොහොල්ල ටික මේ විදිහට අයින් කරගන්න ඕනේ. පොලොස් ගෙඩිය හොඳට සෝද ගන්න ඕනේ. වතුර බේරෙන්න ටිකක් වෙලා තියලා තියෙනවා. දැන් පොලොස් ගෙඩිය හීනියට කපා ගන්න ඕනේ. සමහර අය පොලොස් ගෙඩිය පොඩි කෑලි වලට කපලා තමයි ලියාගන්නේ. ඒත් මට ලේසි මේ විදිහට. අලුත ඉපදුණු බබාලා ඉන්න කිරිදෙන අම්මලාට පොලොස් කියන්නේ ඉතාමත් හොඳ කෑමක්. පොලොස් වලින් කිරි එරීම වර්ධනය වෙනවා. ඒ වගේම ගර්භාෂයත් පිරිසිදු කරනවා. පොලොස් නිතර කනවා නම් හමේ රෝග සුව කරගන්නත් පුළුවන්. ඩෙංගු රෝගය හැදුන කෙනෙකුට රුධිර පට්ටිකා ප්‍රමාණය නැවත යථා තත්ත්වයට පත් කරගන්නත් පොලොස් උදව් වෙනවා. මේ වගේ පොලොස් වල තව ගුණාත්මක දේවල් ගොඩක් තියෙනවා.
පොලොස් ගෙඩියේ ගොඩක් ලොකු නිසා මට අවශ්‍ය ප්‍රමාණයට ලියා ගන්නවා. මුට්ටියක් අරගෙන ඒකට ගොරකා කුරුඳුපොතු එකතු කරගන්නවා. ඊට පස්සේ මේකට අපි කපාගත්ත පොලොස් ටික එකතු කරගන්න ඕනේ. වතුර කෝප්ප භාගයක් වගේ එකතු කරගන්නවා. මද ගින්දරෙන් මේ පොලොස් ටික තම්බ ගන්න ඕනේ. මේ පොලොස් ටික තම්බන්නේ උඩින් මූඩියකින් වහලා. පොලොස් ටික තැම්බෙනකල් පොල් ගෙඩියක් බිඳලා අරගෙන ඒක හීනියට ගා ගන්න ඕනේ. සුදු ලුණු ගෙඩි දෙකක් විතර අරගෙන හොඳින් සුද්ධ කරගන්න ඕනේ. මේ සුද්ධ කරගත්ත සුදු ලුණු ටික හොඳින් සෝද ගන්න ඕනේ.
මිරිස් ගල සෝදලා අරගෙන ඒකට සුදු ලුණු ටික එකතු කරගන්න ඕනේ. කොච්චි කරල් දෙකකුත් එකතු කරගන්නවා. බෑට ටිකකුත් එකතු කරගන්නවා. සැරට කන්න කැමති නම් ගම්මිරිස් කුඩු ටිකකුත් එකතු කරගන්න පුළුවන්. පොලොස් මැල්ලමට ලස්සන කහ පාටක් එකතු වෙන්න තමයි කහ කුඩු එකතු කරන්නේ. ගොඩාක් එකතු කරන්නෙත් නැහැ. සාමාන්‍ය පොඩි ප්‍රමාණයක් තමයි අපි මේකට එකතු කරන්නේ. රස අනුව ලුණු කුඩු ටිකකුත් අපි එකතු කරගන්නවා. දැන් මේ ටික ඔක්කොම හොඳින් අඹර ගන්න ඕනේ. මේ ටික හොඳට ඇඹරෙන තරමට තමයි පොලොස් මැල්ලුම රස වෙන්නේ. ඔක්කොම ටික ඇඹරුණාට පස්සේ අපි ගාගත්ත පොල් වලින් ටිකක් එකතු කරනවා. ඒ ටික හොඳින් ඇඹරුණාට පස්සේ ගලෙන් අයින් කරලා අනිත් පොල් ටිකත් අපි මේ විදිහට එකතු කරගන්නවා. ඔක්කොම ටික ගලෙන් අරගෙන පිඟානට දාලා ඊට පස්සේ මේ ටික හොඳින් අතින් කලවම් කරගන්න ඕනේ. දැන් අපේ ලිපේ තියපු පොලොස් ටික හොඳට තැම්බිලා තියෙන්නේ. අපිට පුළුවන් දැන් මේකට රස අනුව ලුණු කුඩු ටිකකුත් එකතු කරගන්න. දැන් මේ පොලොස් එකට අපි හදාගත්ත පොල් මැල්ලුම එකතු කරගන්න ඕනේ.
ඔක්කොම ටික එකතු කරගෙන හොඳින් කලවම් කරගන්න ඕනේ. පොල් මෙල්ලුමත් පොලොස් එකට එකතු කරලා ඉවරලා ටික වෙලාවක් ලිපේ තියලා රත් කරගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ විදිහට කලවම් කරලා ලිපෙන් බාගන්න. මේ තියෙන්නේ අපි හදාගත්ත පොලොස් මැල්ලුම. ඔයාලත් ගෙදරදී මේ විදිහට හදලා බලන්න. ඔයාලගේ අදහස් අපිත් එක්ක බෙදා ගන්න. තවත් රසවත් ආහාරයක් සාදා ගන්න විදිහ දැනගන්න Mr. A Dream Kitchen අපේ YouTube channel එක subscribe කරන්න.